හැමෝගෙම ජීවිත ලස්සන සුරංගනා කතාවක් කියලා කෙනෙක් කිව්වොත් ඔයා විශ්වාස කරනවද? හැම ලස්සන ෆේරි ටේල් එකකම වගේ ඉන්නවා ලස්සන ෆේරිස්ලා වගේම නපුරු මායාවලු. සතුටු හිතෙන දේවල් වගේම දුක හිතෙන දේවලු. ඉතින් ඒ සුරංගනා කතා එකමත් එක කාලෙක හිටියා කියලා පටන් අරගෙන ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ හැමදාම සතුටින් හිටියා කියලා නේද ඉවර වෙන්නේ. ඔය පටන් ගැනීමයි අවසානය අතරේ කොච්චරනම් සුන්දර වගේම අසුන්දර දේවලුත් තියෙනවද නේද? ඒ හැම කතාවක්ම වගේ කොහොමද එහෙම ලස්සනට ඉවර වුනේ? ජීවිතේ අපි හැමෝටම තියෙන්න ඕනි අපිටම කියලා ලස්සන සුරංගනා කතාවක්. කොච්චර අමාරු දැනුණත් ලස්සන වගේම අවලස්සන අත්දැකීම් වලට මුහුණ දෙන්න සිද්ධ වුණත් හැම නපුරු මායාවක්ම පරද්දලා අවසානයේදී ලස්සන මතක පිරුණු පුංචි කතාවක්. අපි දෙන්න ගොඩක් වාස කරන දෙයක් තමයි අපේ ජීවිතේට ලස්සන මතක එකතු කරගන්න උත්සාහ කරන එක. ඉතින් දවසක අපි දෙන්නට අපේ ජීවිත දිහා හැරිලා ආපහු බලද්දී මතක් කරලා සතුටු වෙන්න ලස්සන මතක ගොඩක් තියේවි. ඉතින් අදත් මේ ගෙවෙන්නේ ඒ වගේ ලස්සන දවසක්. උදේම තේ එකක් බීලා මේ සීතලේම අපි දෙන්න පොඩ්ඩක් එළිය ඇවිදින්න ගියා. මේ දවස්වල එළිය හරිම සීතලයි. සීතලට ඒ තරම්ම ආස නැති වුණත් පරිසරයේ සිද්ධ වෙන මේ වෙනසට මං හරිම කැමතියි. වසන්ත කාලේ ආයෙමත් ඉක්මනට එයි කියලා බලාපොරොත්තු වෙමින් ඉන්න ගස්වැල් වගේම මේ කාලෙදිත් තද සීතලට ඔරොත්තු දෙන ගස්වැලුත් අපි දැක්කා. මේ විදි දෙකටම දරා ගන්න බැරි පුංචි ගස් කොළන් පොළවට පස් වෙලා ගිහින් තිබුණා. ඉතින් සෝබාදහමත් හරියට අපේ ජීවිත වගේ කියලයි ආයෙමත් මට හිතෙන්නේ. හිම බබා කෝයා දුන්නාන්ද බලන්න. ඔන්න ඉතින් අපි දෙන්න ආයෙමත් ගෙදරට ඇවිල්ලා ඉක්මනට ලන්ච් එක රෙඩි කළා. සීතලේ ඉඳලා එද්දි අපි දෙන්නට කන්න ආස හිතුනේ මෙන්න මේවා තමයි. හෙලෝ ගයිස්. ඉතින් ඔන්න ඔයගොල්ලෝ මේ තාක් වෙනකම් වීඩියෝ එක අපේ බලුවා නම් ඔයගොල්ලෝ දැක්කා වෙන්න ඇති අපේ උදේ කාලේ කොහොමද මේ ගෙවුනේ කියලා. තව ටිකකින් ස්නෝ ප්‍රෙඩික්ෂන් එකකුත් එළියේ තියෙනවා. අපි බලමු ස්නෝ කරයිද කියලා. හැබැයි අලටුම් කමන්නේ. හැබැයි UK වල නෙමෙයි ලන්ඩන් වල ස්නෝ කරනවා කියන්නේ ඉතින් පොඩ්ඩක් unpredictable දෙයක්. ඒ හින්දා ස්නෝ කරොත් අපි ඉක්මනටම එළියට ගිහිල්ලා ඔයගොල්ලන්ට ස්නෝ වැටෙනවද කියලා පෙන්නන්නම්. ඉතින් අපි දැන් හදන්නේ අපේ ලස්සන ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරන්න. ඔයාලට අරකින් දැක්කේ අපේ ක්‍රිස්මස් ට්‍රී එක. ඒක ස්නෝ වැටිච්ච ක්‍රිස්මස් ට්‍රී එකක්. ඒ හින්දා අපි හිතුවා ගොඩාක්
දේවල් එල්ලලා ගොඩාක් ඩෙකරේට් කරන්නේ නැතුව සිම්පල් විදිහට ඩෙකරේට් කරන්න. මේ අපි දෙන්න ගොඩක් එක්සයිටඩ් මේකේ අවුට්පුට් එක කොහොම වෙයිද කියලා බලන්න. ඉතින් එහෙනම් අපිත් එක්ක ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකරේට් කරන්න එන්න. දෙන්නම එකතු වෙලා ලස්සන කරපු ක්‍රිස්මස් ට්‍රී එක ඉස්සරහා ඉඳගෙන උණුම උණු තේ එකක් බිබි ක්‍රිස්මස් මූවි එකක් බලන් ඉන්නකොට ඔන්න ඉතින් මේ අවුරුද්දේ පළවෙනි පාරට ස්නෝ කරන්න පටන් ගත්තා. ඉතින් ගෙදරට වෙලා තවත් ඉන්නේ කොහොමද? අපි දෙන්නම ඉක්මනටම එළියට ආවා.
අද දවස නත්තල ළඟ එන පණිවිඩයත් අරන් ආව පර්ෆෙක්ට් වින්ටර් නයිට් එකක් උනේ ඔන්න ඔහොමලු. ඔන්න දැන් වෙලාව 12:46.